සියලු දෙනාටම සුබ දවසක්. ඕනෙනම් ගොඩ කාලෙකින් මම දාලුත් වීඩියෝ එකක් අරන් ආවා. කොහොමද අපේ YouTube වීඩියෝ රෑන්කින් කරගන්නේ? ඉතින් රෑන්කින් කරගන්න කියන්නේ ගොඩක් කට්ටියට views එන්නේ නැහැ. ඉතින් views ටිකක් වැඩි කරගන්න තමයි මම අද මේ ඔයගලට කියලා දෙන්න හදන්නේ. ඉස්සෙල්ලා මම මගේ channel එකට මම යනවා. මම ඔයගලට පෙන්නන්න මට කොහොමද views ඇවිල්ලා තියෙන්නේ. මේ මගේ දාපු YouTube එකේ පළවෙනි වීඩියෝ. ඔයගලට පේනවා ඇති මම මේ සාකිත් එක්ක පෙන්නන්නේ. ඒකට ආව 5000 ගාණක්. ඒ කියන්නේ channel එකක් හදාගෙන සල්ලි හොයන්න කියලා මම YouTube ගැන තමයි content කරේ. මොකද ගොඩක් කට්ටිය YouTube එකේ search කරනවා YouTube channel එකක් හදාගන්න කීයක් කර හොයාගන්න. ඉතින් ඒ දේවල් හින්දා තමයි මම ඒ වගේ වීඩියෝ එකක් පටන් ගත්තේ. මේ channel එකත් පටන් ගත්තා. ඊට පස්සේ ඔයගොල්ලෝ පේන ඇති අලුත් විදියට YouTube channel එකක් හදමු. पहिलं ඇති ඒකට views ඇවිල්ලා තියෙන 25000 ගාණක්. ඊට පස්සේ views පොඩ වැඩි වෙලා තියෙනවා. ඊට පස්සේ මම channel එකේ thumbnail දාන හැටි, tag දාන හැටි. ඉතින් ඒ කට්ටියට ගොඩක් හොයන වීඩියෝ අවශ්‍ය වීඩියෝ තමයි මම කරේ. ඒවට තමයි වැඩිපුර views ඇවිල්ලා තියෙන්නේ. මේ පේනවා ඇති මේ 2000 ගණන්. දැන් අපි සාමාන්‍යයෙන් මෙන්න මේ 25000 වීඩියෝ එකේ ගිහිල්ලා details නෙවෙයි. අපි එකේ ගිහිල්ලා බලමු ඒකේ අපි ගිහිල්ලා බලමු කොහොමද කියලා ඒකේ ඇනලයිස් කියන්නේ අපිට views ඇවිල්ලා තියෙන කොහොමද කින්ද මන්ද කියලා බලමු. දැන් ඔයගොල්ලෝ පේනවා ඇති මේ watch time ඇවිල්ලා තියෙන views ආපු ගාන subscribe 500 ගානක් කියලා තියෙනවා ඩොලර් එක සල්ලි එක ඉච්චර හිතන්න එපා. එහෙම තමයි ඇවිල්ලා තියෙන්නේ. අපි බලමු. හරි. දැන් මේ 60 minute ඇවිල්ලා තියෙන්නේ. අපි මේකට පුළුවන් අපි බලමු කොහොමද views ඇවිල්ලා තියෙන්නේ කියලා from January. okay custom ඔන්න දැන් බලමු. custom එකේ නෙවෙයි අපි බලමු science publics. okay 2023. okay පේනවා ඇති කොහොමද ඒකට views ඇවිල්ලා තියෙන්නේ කියලා. මේ ඔයගොල්ලෝ පේනවා ඇති මේ YouTube search පේනවාද? YouTube search එකෙන් තමයි වැඩිපුරම ඇවිල්ලා තියෙන්නේ. කියන්නේ වීඩියෝ එක search කරනකොට කට්ටියට වැඩිපුරම මගේ වීඩියෝ එක තමයි ඇවිල්ලා තියෙන්නේ. ඒක තමයි 156ක්ම views ඇවිල්ලා තින්නේ search කරලා. ඉතින් කොහොමද මේ search කරනකොට වීඩියෝ එන්නේ? දැන් ගොඩක් කට්ටියට ප්‍රශ්නයක් තමයි කොච්චර වීඩියෝ දැම්මත් search වෙන්නේ නැහැ ඒගොල්ලෝගේ වීඩියෝ. ඒ search වෙන්නේ නැති හේතු ගොඩක් තියෙනවා. ඉතින් ඕගොල්ලෝගේ title හරි නැහැ. ඔයගොල්ලෝගේ title හරි නැහැ. ඔයගොල්ලෝ දාන වීඩියෝ හරි නැහැ. ඒක තමයි. දැන් අපි මම ඔයගොල්ලෝ පේන මම YouTube එකේ search කරනවා how to get more view on YouTube. මේක නිකන් මම ඉංග්‍රීසි වලින් තියෙන්නේ. අපි බලමු. දැන් සිංහලෙන් type කරන කට්ටියක් ඉන්නවා. කොහොමද views වැඩි කරගන්නේ? පේනවා ඇති මේ views වැඩි කරගන්නේ කොහොමද? YouTube සිංහල. ඔන්න මම සිංහලෙන් type කරේ. ඔන්න බලන්න. එතකොට ඉතින් මේව තමයි රෑන්කින් වෙලා තියෙන්නේ. කියන්නේ මේ රෑන්කින් වෙලා මේ බලන්න වීඩියෝ එන එළියට. මේ සිංහලෙන් type කරව. දැන් ඔයගොල්ලෝ පේනවා ඇති මම මෙතන මේ මගේ වීඩියෝ එකත් එනවා. හරිද? ඒකට 23ක් ඇවිල්ලා තියෙනවා මාස 9කට කලින් views වැඩි කරගමු. පේනවා ඇති. ඉතින් දැන් කට්ටිය දැන් මෙහෙම බලාගෙන යනකොට ඒගොල්ලෝ බලනවා title. ඒගොල්ලෝ බලනවා thumbnail. ඒ title එක බලනවා thumbnail එක බලන මේ මගේ thumbnail එක දැක්ක ගමන් ඕ views setting වෙනස් කරන කලින් වෙනස් කරාට පස්සේ ඉතින් ඒක ගන්න ක්ලික් කරනවා. ඉතින් එහෙම තමයි කට්ටිය YouTube එකේ වීඩියෝ හොයලා search කරලා බලන්න. ඉතින් මෙහෙම එන්න අපි මේකට හොඳ title එකක් දාන්න ඕන. මේ දැන් ওই මේ වීඩියෝ එක මම ක්ලික් කරොත් ඔයගොල්ලෝ පෙන්නන්න. හරිද? මේ title එක views වැඩි කරගමු YouTube algorithm explain how to get more win with sinhala. දැන් මම type කරේ සිංහලෙන්. දැන් ඒක කොහොමද එතට ඇවිල්ලා තින්නේ? එතන මම කිව්වේ මෙතනින් more කියලා ගියොත් මම මේ මෙතන hashtag අනම්මනම් දාලා තිනෝ
YouTube ඇල්ගොරිතම් එක ගැන කියලා තියෙනවා. ඉතින් එහෙම වුණාම ඒව සර්ච් වෙලා අපිට වීඩියෝ එනවා. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් ටයිටල් දානකොට දැන් මෙහෙම ටයිප් කරනකොට වෙන how to get මෙහෙම ටයිප් කරනකොට ඕගොල්ලෝ පේන ඇති මේ එනවා ටැග් කෑලි get views sinhala මේ දැන් ඕගොල්ලෝ කරන්න තියෙන්නේ දැන් ෆෝන් එක පාවිච්චි කරන කට්ටියට ස්ක්‍රීන්ෂොට් එකක් ගහගෙන නැත්නම් ලැප්ටොප් එක යූස් කරන කට්ටියටත් ස්ක්‍රීන්ෂොට් එකක් අපි ගහගත්තා. ඕකේ. ඔන්න මම ස්ක්‍රීන්ෂොට් එකක් ගහගෙන අපිට පුළුවන් දැන් ස්ක්‍රීන්ෂොට් එකක් ගහගෙන මේක පේන්ට් එකට ගිහිල්ලා කදාන කට්ටියට නොම සේව් කරගන්න. සේව් කරගෙන මේ ටැග් ටික තියෙනව නේද? මේ ටික ටයිප් කරලා අපිට පුළුවන් අපේ ටයිටල් වලට දාන්න. ටයිටල් එකේ පල්ලෙහාට දාන්න. මම ඔයගොල්ලෝ පෙන්නන්නම්. මම කොහොමද කරන්නේ? ඕකේ. අපි ගියා ඩීටේල්ස් වලට ගියා. ඩීටේල්ස් වලට ගියාට පස්සේ පේන ඇති මම මේ මෙතන ඔයගොල්ලන්ට දාලා තිනෝ මේකෙත් ටැග් කැලි මේ පේනවා ඇති හින්දියනුයි ඉංග්‍රීසියනුයි යටට දිගටම දාලා තියෙනවා. ඉතින් මෙහෙම දැම්මට පස්සේ අපේ වීඩියෝ YouTube එකේ සර්ච් වෙනවා. හොඳට සර්ච් වෙනවා. කවුරු හරි සර්ච් කරනකොට ටක් ගාලා අපේ වීඩියෝත් එන ඉතින් මෙතන දැන් පේනවා ඉතින් මේ මගේ තව වීඩියෝ එකක් එනවා. දැන් මම මේ කියන්නේ YouTube වලට නෙවෙයි දැන් ඔයගොල්ලෝ කරන හැම කන්ටෙන්ට් එකකට හැම වීඩියෝ එකකටම ඔයගොල්ලෝ හොයලා කරන්න පුළුවන්. දැන් ඔයගොල්ලෝ කුකරි channel එකක් කරනවා නම් අපි කියමු කොහොමද ඉඩ්ලි දැන් ওই වගේ ඉඩ්ලි හදන්න. දැන් ඒ වගේ පේනවද දැන් මේ සිංහලෙන් මම ගෙව කොහොමද ඉඩ්ලි හදන්නේ කියලා. ඉතින් එහෙම කරාම සිංහලෙන් දාපු කට්ටියට ටැග් එක මේව තමයි වීඩියෝ එන්නේ මේ රෑන්කින් වෙලා. ඉතින් එහෙම කරන්න පුළුවන් ඔයගොල්ලන්ට. ওই මේ කෑලි අරගෙන මේ වගේ කොපි කරලා ඔයගොල්ලෝ වීඩියෝ එක ඩීටේල්ස් වලට ගිහිල්ලා මේ වගේ යටට දාන්න. දිගටම දාන්න. ඒක කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඕකේ. කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. YouTube එකෙන් කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයගොල්ලෝගේ YouTube හොඳට සර්ච් වෙලා රෑන්කින් වෙලා එන. ඒ වගේම ටැග් දාන්න මම ඔයගොල්ලන්ට කලිනුත් කියලා දුන්නා. රැපිඩ් ටැග් කියලා තියෙනවා වෙබ්සයිට් එකක්. මෙන්න මේක බලා ගන්න. රැපිඩ් ටැග් කියලා වෙබ්සයිට් එකක් තියෙනවා. මේකේ ගිහිල්ලා මේ use tag කියලා මේ මෙතන පුළුවන් ඔයගොල්ලන්ට how to make දැන් ඔහොම ටයිප් කරා how to make ඉඩ්ලි. මම මේ කුකරි එකකට මම ඔයගොල්ලෝ පෙන්නන්නේ මේ ඉඩ්ලි රෙසිපි මේ පේන ඇති මේ මෙතන එනවට කෙලින්ම කොපි කරපු ගමන් ඔක්කොම කොපි වෙනවා. මේ ටැග් කෑලි ඔයගොල්ලෝ පුළුවන් මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ යට දාන්න. ඒ වගේම ඔයගොල්ලෝගේ වීඩියෝ එකේ ටැග් වලටත් ඒ ටික ඒක දාන්න පුළුවන්. හරිද? නේ ටැග් වල එතනට දාන්න පුළුවන්. හැබැයි මේක ඔයගොල්ලෝ දානකොට මේ පිළිවෙලට දාන්න මේ 1 2 3 හරි කියලා යටට එක දිගට දාන්න. එකටම කොපි දැන් මෙහෙම කළා මෙතන මෙහෙම කළා පේස්ට් කරන්න යන්න එපා. මේ පේස්ට් කරාම මේ කමා එක්කන එහෙම කරන්න යන්න එපා. එහෙම කරොත් මේ ඒක ගැටලුවක් වෙන්න පුළුවන්. ඒක හින්දා මම දාන විදියට දාන්න. මොකද ඉන්දියාවේ ගොඩාක් ලොකු YouTubesලා මේ දේ කරනවා. මොකද ඒගොල්ලෝ කරනවා. කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ තමයි ඒගොල්ලෝ කරන්නේ. හරිද? දැන් අපි බලමු ගේම්. ඕකේ. මම මේ කුකරි එකකට කිව්වා ගේම් ඉන් සිංහල. මම මේ ටයිප් කරනකොට මේ ලංකාවේ එක ගේම් වල බලපු කට්ටිය මේ පේන වෙයි දවසට ගාන how to pay ගේම් වල තියෙන වීඩියෝ ඔක්කොම එනවා. දැන් ඔයගොල්ලෝ කරන ඔන්ලයින් මනි කරන එක්කෙනෙක්ද මොනවා හරි කන්ටෙන්ට් එකක් කරන කෙනෙක් ඉස්සෙල්ලා සර්ච් කරලා බලන්න YouTube එකේ කොහොමද එන්නේ මොනවද ටැග් මොනවද ඒගොල්ලෝ දාලා තියෙන්නේ thumbnail එක මොකද්ද. ඉතින් එහෙම බලලා ඉවර වෙලා ඒගොල්ලෝ කරපු දේ නෙවෙයි වෙන විදියකට කරලා මේ වීඩියෝ දාන්න මේ how to earn money online පේනද මේ. දැන් මෙතන ටයිප් කරා පස්සේ මේ ඉංග්‍රීසි වලින් එන්නේ. දැන් මෙතන මම සිංහල 2000 මේ ගහනකොට ටයිප් කරනකොට එනවා. ඒව ටික වාට ගන්න පුළුවන් වලට මේ ලංකාවේ රෑන්කින් වෙච්ච කෙනාගේ යාගේ වීඩියෝ එළියට එනවා සටපට ගාලා. තේරුණාද? කොහොම තමයි ඉතින් views ගන්න වෙන්නේ. මොකද අපේ channel ලොකුවට subscribe base නැහනේ. ඒ subscribe base නැති හින්දා අපිට ওই දේවල් කරන්න වෙන පොඩි දේවල් කරලා කොහොම හරි පොඩ views ටික හදා ගන්න ඕන. කට්ටිය හදා ගන්න. ඉතින් අපි ඉන්න subscribe ගාන අනුව තමයි අපිට views එන්නේ. ඉතින් views වැඩි කරගන්න අපිට එක දේවල් කරන්න වෙනවා. නැත්නම් ඉතින් අපිට views ගන්න අමාරුයි. ඉතින් ඔය වගේ පොඩි tricks මම ඔයගොල්ලන්ට කියා දෙන්න මගේ channel එකේ. හොඳට ඔයගොල්ලෝ බලන්න මුල ඉඳලාකට ඔයගොල්ලන්ට
හොඳ ට්‍රික්ස් එනවා ඒකේ තියෙනවා මං කියලා දීලා ඇති. ඉතින් මේ පේනවා ඇති මම ඕගොල්ලන්ට කියලා දෙන දා මාත් කරන මේ පේනවා ඇති මම මේ අතට දිගටම දාලා තියෙන ටැග් කෑලි. ඉතින් ඒකින් හින්දා ටග් ගාලා මේ දැන් බලමු මේකට මේ ටග් ගාලා සර්ච් වෙලා එනවා. ඉතින් එහෙම වුණාම වීඩියෝ එක ටග් ගාලා සර්ච් වෙලා එනවා. බලමු අපි දැන් බලමු මේක මම මේ මගේ ටයිටල් එක කොපි කරලා ගත්තේ මම ඔයගොල්ලන්ට පෙන්වන්න ඕන හින්දා බලමු මම මේ සිංහල ටයිටල් කැලලක් කොපි කරලා ගත්තේ කොහොමද channel එක ආරක්ෂා කරන්නේ. ඉතින් පේනද ඒක ගහපු ගමන් මගේ එක තමයි එන්නේ මොකද මම ඒක කොපි කරලා ගත්තේ ඉතින් පේනවා ඇති මේ හැක් එක කරපු වීඩියෝ කට්ටිය කියනවා ඉතින් මගේ තාම views 100 ගාන ඇවිල්ලා තියෙන ඒ වුණාට පොඩ රෑන්කින් වෙයි. ඉතින් ඉස්සරහට යනකොට channel එක ඉතින් රෑන්කින් වෙන ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලෝගේ channel උත් ওই දේවල් කරලා channel එක ගොඩ දාගන්න හිමින් ඉක්මනට නෙමෙයි හිමින් පොඩි දේවල් කරලා ඉතින් අවුරුද්දක් ඇයි අවුරුදු දෙකක් ඇයි ඉතින් එහෙම තමයි channel එකක් අපි පොඩ හදා ගන්න ඕන. තව දෙයක් කියන්න තියෙනවා ওই මගේ group එක channel එකේ කමෙන්ට් දාන කට්ටිය පොඩ්ඩක් මගේ නම්බර එක තියෙනවා මේ වීඩියෝ වල නම්බර එකට WhatsApp එකට මැසේජ් එකක් දාන්න මම ඔයගොල්ලන්ට පුළුවන් ඩයිරෙක්ට් වොයිස් කට් එකක් හරි දෙන්න. මොකද සමහර වෙලාවට මම කමෙන්ට් වලට මට උත්තර දෙන්න බැරි වෙයි. සමහර වෙලාවට මට හරි උත්තරේ දෙන්න බෑ. මොකද දිගට ටයිප් කරන්න ඕන හින්දා ඔයගොල්ලෝ පුළුවන් නම් WhatsApp මැසේජ් එකක් දාන්න මම මේ වීඩියෝ එකෙත් නම්බරේ දාලා තියන්න. එහෙනම් මම හිතනවා කට්ටියගේ channel ටික රෑන්කින් කරගන්න මම පොඩි ක්‍රමයක් කියලා දුන්නා. ඉතින් ඔයගොල්ලොත් කරලා බලන්න. සාර්ථක නම් මැසේජ් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මතකතුව ලයික් කරන්න, subscribe කරන්න, යාළුවෝ අතර share කරන්න. සියලු දෙනාටම තෙරුවන් සරණයි. cheers.